මොකෝ අපේ අර බූරුවා ලව් කරන ලස්සන බං. ඉතින් හොඳයිනේ බං. ඔය දෙයක් හොඳ. අපේ අම්මා ඕකට ගෙදරින් කැමති නෑ. නෑනේ. ඔව් යකෝ අපේ අම්මා කිව්වා ඕක නැවැත්තුවේ නැත්තම් අපේ අම්මා ගෙදරින් යනවා කිව්වා. ඔව් බං කොහෙවත් යන එකෙක් ඉඳන් මොකද බං අපේ අම්මා ගෙදරින් යන්නේ? ඔව් මේ මං ඕක නවත්තලා දෙන්නද? උඹට පුරුවන් ද එහෙම බං? ඇයි යකෝ බැරි මං ඔයට වඩා දේවල් කරානේ. උඹට මතක නැද්ද? අඩෝ පුරුවන් නම් කරලා දියන්කෝ මං අම්මට කියලා උඹට මොනවා හරි අරන් දෙන්නම්. එහෙනම් ඔබ ඔතෙන්ටම වෙලා ඉඳපන්. හරි, හරි. හරිද මං ගානට ගේම ගහලා එනවා හොඳට. ආ උඹ පලයන්. ආ සුගුන් අයියා. ආ මල්ලි. කවුද අයියේ මේ? මේ මේ මෙයා මේ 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 මෙයා මොකද නේ ගොත ගහන්නේ කියලා? මේ මොකද මේ? කවුද මේ? නෑ නෑ බං මේ මගේ කෙල්ල ගර්ල්ෆ්‍රෙන්ඩ්. ගර්ල්ෆ්‍රෙන්ඩ්? එතකොට එදා අර යකෝ මේ පාක් එකේ කතා කරගෙන හිටියේ කාත් එක්කද? මොකද්ද මේ කියන්නේ? මම කා එක්කද කතා කරගෙන හිටියේ දා? මල්ලි මේ බොරු කියන්න එපා මල්ලි. අනේ මේ බොරු නෙමෙයි කියන්නේ නැත්ත. කා මේ එක්කද කතා මේ කරගෙන බොරු හිටියේ? කියන්නේ. අනේ මොකටද අයියේ මං බොරු කියන්නේ? ඔයා එදා පාක් එකේදී හිටියනේ. ඇයි අර අක්කගේ කොණ්ඩෙන් අල්ල අල්ල මූණ අත ගගා හිටියේ? අනික මේ අක්කට වඩා කොච්චර ලස්සනද ඒ අක්ක බෝනික්කියෙක් වගේ. මං හිතුවේ එයා කෙල්ල කියලා. සමුසි මහා බොරුකාරේ මේ පොඩි එකා බොරු කියනවාද? අදින් මේ සම්බන්ධ ඉවරයි. අනේ ළඟ ඉන්න මේ බොරු කියන්නේ බොරු කියන්නේ. බලපංකෝ බං. නැත්තම් අනේ.